ගේ ආදරේ දිනාගෙන ඔබ මෙතනින් ගියොත් ඔබ ක්‍රිකට් පාලක මණ්ඩලයේ ඉල්ලා අසුනොත් මිනිස්සු කියයි ඔබලා නියමලා ජෙන්ටල්මන්ලා කියලා. අපි කිය අපි ට්‍රිබල් සලූට් දෙන්නම්. ඒ විදිහට වැදගත් විදිහට මේ වැඩේ ඉවර කරමු. ඇත්තටම ශ්‍රී ලාංකික ක්‍රිකට් ප්‍රේක්ෂකයෝ මාර දුකින් ඉන්නේ. අපිට වෙච්ච දේ නෙමේ මෙන්න මේකෙන් අපිට කරපු දේ. ඉතින් ඒ නිසා අපි සාමකාමීව ඇවිල්ලා අපිට තියෙන ප්‍රෙෂර් එක. ඒ කියන්නේ මිනිස්සුන්ගේ ඇත්තටම දෙවෙනි ආගම හැටියට සැන මෙච්චර රට මේ තැනට පත් වෙලා තිනවා කන්න නැහැ බොන්න නැහැ අඳින විදියක් නැහැ. ඒ තරම් ප්‍රෙෂර් එකේ ඉන්නකොට අපිට එකම සැනසීමට තියෙන්නේ ක්‍රිකට් විතරයි. අර සාමාන්‍ය භාෂාවකුත් මහන්සිලා ගෙදර එනකොට සැනසීමට ඉන්නකො ගෙදර පවුලනේ. ඒ වගේ තමයි මේකත්. ඉතින් ඒ තැනත් දූෂිත විදිහට විනාශ කරලා දානවා නම් ඒ වෙනුවෙන් අපේ රටේ අවංක ක්‍රිකට් වලට ආදරය කරන පුරවැසියෝ හැටියට ජනතාව හැටියට අපේ විරෝධතාවය ප්‍රකාශ කරනවා. ඒ තමයි අද මෙතෙන්ට ඇවිල්ලා අපේ විරෝධතාවය ප්‍රකාශ කරලේ. එතකොට අපි ඇමති විශේෂ භාර ඇමතිවරයා රොෂාන් රණසිංහ ඇමතිවරයා අපි කන්ටැක්ට් කරා. හැබැයි ඊට අමතරව අපි සභාපති සම්බිද සිල්වාව කන්ටැක්ට් කරන්න බැලුවා. ෆෝන් එක රින් වෙනවා ගන්නේ නැහැ. ඊට පස්සේ උපසභාපති ජයන්ත ධර්මදාස මෙතුමාව ගන්න හැදුවා. වෙන්දට ෆෝන් එකට එනවා. අද ආවේ නැහැ. සමහරට ඒගොල්ලෝ මොන හරි හේතුවක් ඇති මම කියන්නේ අපි කතා කරලා අපිට කියන්නේ ඕගොල්ලන්ගේ පැත්තනොත් ඒක පාර්ශ්වකෝ අපි කියන්නේ මාධ්‍ය උනත් නේලාල් අපි දන්නේ අපි කැමති ද්විපාර්ශ්වික වෙන්න ඕගොල්ලන්ගේ යම් දෙයක් තියෙනවා ඕගොල්ලන්ගේ ප්‍රකාශත් ඉදිරිපත් කරන්න නැහැ අපේ අපි දුක ජනාධිපති විතරක් කියලා හරියන්නේ නැහැ ජනාධිපති සියලු දේවල් අහගෙන ඉන්නේ නැහැ මේ රටේ ප්‍රශ්නේ තියෙන්නේ ක්‍රිකට් ලෝලීන්ට ප්‍රශ්නේ තියෙන්නේ අපිට අපේ ආදරණීය ක්‍රිකට් විනාශ කරා ඒ පිළිබඳ ගැටලුවක් තියෙනවා අපේ ශ්‍රී ලාංකීය ක්‍රිකට් ප්‍රේක්ෂකයෝ ඉන්දියාව වගේ නිකන් නූගත් විදිහට හැසිරෙන්නේ නැහැ අපි හරි ගුණාත්මක ලෙස මෙතනට ඇවිල්ලා අපේ විරෝධතාවය අපි ප්‍රකාශ කරන්න. ඉතින් දැන් පාකිස්තානයේ ආදර්ශයට අරගෙනවත් අපි කෝට් එකක් ඇඳලා මහත්මා ගතිගුණ විදියට ඇඳුමක් ඇඳලා ඉන්නකොට මහත්මා මහත්මයෙක් හැටියට වැඩ කරන්න ක්‍රිකට් පාලක මණ්ඩලයේ එහෙ අවශ්‍ය බලධාරීන් ඔවුන්ගේ පාකිස්තානයේ ෆේල් වෙනකොට උන් ඉල්ලාස් වෙනවා. හැබැයි අපේ ලංකාවේ ඉතිහාසයේ ඉඳලා වර්තමාන වෙනකන් පරදේශ පාලුව කිසිම වෙලාවක ඉල්ලාස් වෙන්නේ නැහැ. ඒකේම අනිත් පැත්තේ කාබන් කොපියද කොහෙද මේකේ? මේකෙත් ඉල්ලාස් වෙන්නේ නැහැ. අපි කියන්නේ අනිත් මිනිස්සු බල කරලා ඉල්ලාස් වෙනකන් කියනකන් ඉන්න එපා. වැදගත් මහත්තුරු වගේ මහත් හොරුණා මහත් හොරුණන් කරුණාකර ඉල්ලාස් වෙන්න. මහත් හොරුණන් තවදුරටත් රැඳී සිටින්න. හැබැයි මතක් කරනවා ඒ පරණ සෙට් එකට ඔක්කොටම මේ එදවස නෙමෙයි මේ මෙදවස. කාලේ වෙනස්, තාලේ වෙනස් බව ක්‍රිකට් පාලක මණ්ඩලයේ සභාපතිවරයා දැනගත්තොත් හොඳයි. අනිත් වග කියන නිලධාරිනුත් දැනගත්තොත් හොඳයි. අපි ඔබලාත් එක්ක පුද්ගලික වෛරයක් නැත. හෙට දවසේ හම්බ වෙමු, කතා කරමු. අපිට තියෙන්නේ පොදුවේ අපේ ක්‍රිකට් වලට කෙලපු එකට අපි ජටේ ජනතාව හැටියට ඒකට ඇත්තටම තියෙන පුදුම වෛරයක්. හැබැයි අපි වෛරේ පිරිමහ ගන්න ප්‍රචණ්ඩත්වයේ මේකට ඇප්ලයි කරන්න යන්නේ නැහැ. ඒ නිසා කාරුණික මහතුනේ මහත්මා ගතිය පෙන්වන්න අපිට. දැන් අර ලේකම්වරයා අයින් වෙලා තියෙනවා. මොහාන් හරි සමරණායක මන්දර නම දන්නේ නැහැ. ඔහු අයින් වෙලා තියෙනවා. තැන්කියු ඔයාට. ඔයා ආදර්ශමත් ලෙස ඒ දේ කරාට. අනිත් අයටත් අපි බලපෑම් කරලා කියනවා කරුණා කරලා මහතුරු හැටියට ඔතනින් අයින් වෙලා යන්න. නැත්තම් මේක කේ අර ගෝටට වුණා වගේ ජෝකා නැතුව තමයි යන්න වෙන්නේ. මට කියන්න තියෙන එක කියන්නේ එවැනි තත්වයකට පත් වෙන්න දෙන්න එපා. අපි ඕගොල්ලෝ කැමති මිනිස්සුන්ගේ ආදරේ දිනාගෙන ඔබ මෙතනින් ගියොත් ඔබ ක්‍රිකට් පාලක මණ්ඩලයේ ඉල්ලා අසුනොත් මිනිස්සු කියයි ඔබලා නියමලා ජෙන්ටල්මන්ලා කියලා. අපි කිය අපි ට්‍රිබල් සලූට් දෙන්නම්. ඒ විදිහට වැදගත් විදිහට මේ වැඩේ ඉවර කරමු. අවශ්‍ය කරන කෙනාව අපි ක්‍රිකට් වලට ගෙන්නමු. අවශ්‍ය කරන නිලධාරීන් පත් කරගමු. ඔබලාගේ ශම්බි මට මතක එකපාරක් කිව්වා අර 2020 මේ ඔස්ට්‍රේලියාවට වර්ල්ඩ් කප් එකට ගිය වෙලාවේ T20 ද කොහෙද අපිට ඕන දෙයක් කරන්න පුළුවන් මේක කියලා. මේක මතක තියාගන්න ඕනේ. ක්‍රිකට් මේ පාලක මණ්ඩලය කියන්නේ ශම්මි සහ සමාගමක් නෙමේ. ජයන්ත ධර්මදාස සහ සමාගමක් නෙමේ. එහෙම හිතනවා නම් ඕගොල්ලෝ පට්ට මොංගල්. ඒකත් කියන්න බෑ. ඕගොල්ලෝ පට්ට මොංගල්. මේ වචන සැර වෙන්න පුළුවන්. මොකද සැර වෙන්නේ ඕගොල්ලන්ට රිදිලා නැහැ. අපේ ශ්‍රී ලාංකික ක්‍රිකට් ප්‍රේක්ෂකයන්ට රිදිලා නෙමේ. ඕගොල්ලෝ විසින් අපේ රෙද්ද රෙවෙව්වා. ඉතින් ඒ නිසා අපිට බෑ ගඳ ගහගන්න. ඕගොල්ලෝ ගඳ ගස්සපු තැන ඕගොල්ලොම හොදලා දෙන්න. එච්චරයි කියන්නේ ආදරෙන් කියන්නේ. අපි බලාගෙන ඉන්නවා රොෂාන් ඇමතිවරයා කතා කරාම කොහොම හෙට ලංකාවට එනවා. අර හොකී සම්බන්ධයෙන් ඩුබායි වලට ගිහිල්ලා තියෙනවා කියලා. සඳට අපෙන් රොෂාන් ඇමතිවරයාට පූර්ණ බලතල තියෙනවා. ඔහු ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍ර සමාජවාදී ජනරජයේ ක්‍රීඩා අමාත්‍යවරයා ඉන්න ඕනේ ශ්‍රී ලංකාවේ ජනතාව වෙනුවෙන්. ඔහුගේ ක්‍රියාකලාපය අර මේ කට්ටියක් කිව්වා වගේ තැන් තැන් වල අඬාඬ ඉන්නේ නැතුව තමන්ගේ කෂේරුකාව කෙලින් තියනවා නම් වැඩ පෙළන්න ලොක්කා කියලා තමයි අපිට කියන්න තියෙන්නේ. බොවිසෝදී අම්මා තාත්තා මතක් කරන්නේ නිකන් මේගොල්ලන්ගේ
Oh, di aparat itu meri meyagi amal datang. Ada jangan darma dasa mati lagi. Ada apa darma dasa mudahlah alim mati. Aparat meri lah. Itu ini manusia ini pinggan muda keran. Manusia ini amma mata keran. Ipa, pau, pau itu kan. Mungkin ini ting. Apa dia? Cricket trolley nukum megulangge amma mata keran aja. Nee, amma ta, apa dia ni? Amma ta, kira kira ni aja. Kaya, kaya hagan depa, kaya aparat ya, kaya kaya. Oh, ane tu breaking news dah le penuh. Me macam tu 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 me adu gan tu kaya kila. Beri lewat me sudah macam ke, api mulim bet keran. India prakshaka gahanu mokada eto ora o swissing idare match ek iwarani match ganna thiyeno mokada welata me India mulim bet kare kumari api hitena api viswasa karana hema deyakma hodata visandeyi kiyala api ala poruttu wenawa aparadhe me policy me vena weda karanna thibichchala mokada godak police thana wala metenta kandawala thiyenawa da me api minissu yailla karunak kiyanne giya policy rada me ekenne family lak kiya ganna periwe aparadhe adhikala deemuna gewanne wenawa aparadhe me bankulut karapu rata e wada sallida ඉතින් ඒ නිසා මේ අපි මොකුත් මෙතන මේ මේ වලි දාන්න ආවෙ නෑ මොකුත් නෑ අපේ දුක කියන්න ආවෙ වෙන මොකුත් නෑ නේ යතුරු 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 විසදුම් යතුරු මේක අන්න ඒකයි යතුරු අරින්න දොර ඇරලා ඔබතුමාලා ගන්න තියෙන තීන්දුව තීරණ ගන්න සර්ව සාධාරණ හැමෝටම ජය වේවා හරි ජය වේවා ඔකේ බෑ